Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ගොඩක් අය වරද්දා ගන්න භාවිතයක් කියලා දෙන්නටයි මේ සූදානම් වන්නේ. අපි සිංහලෙන් කතා කරනකොට මෙන්න මෙහෙම අදහස් කියනවනේ. මේ මම කාර් එකක් පදවන පළමු වතාව, මේ මම පීට්සා කන දෙවනි වතාව, පළමු වතාව, දෙවනි වතාව, මෙන්න මෙහෙම අදහස් අපි සිංහලෙන් කතා කරනකොට භාවිත කරනවා. කොහොමද එවැනි අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ? මේ මම කාර් එකක් පදවන පළමු වතාව කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? ගොඩක් අය මෙන්න මෙතනදී වරද්දා ගන්නවා. සමහර විට ඔබත් මේ අවස්ථාව වැරදියට භාවිත කරලා ඇති. මේ පළමු වතාව ඒක නම් කියන්න බොහෝ අය දන්නවා. This is the first time. This is the first time. මේ පළමු වතාව මම කාර් එකක් පදවන. ඔන්න ඔතන තමයි ගොඩක් අය වරද්දා ගන්නේ. මෙතනදී ඔබ I am driving a car කියන්න එපා. කිසි විටකවත් present continuous tense භාවිතය නොඑසේනම් I am driving a car කියන වාක්‍ය රටාව භාවිත කරන්න එපා. This is the first time. එහෙම නැත්නම් this is the second time, third time ට පසුව භාවිත කළ යුතු වන්නේ present perfect tense වාක්‍ය රටාව. ඒ කියන්නේ ඔබට මතක ඇති have සහ has ට පසුව ක්‍රියාපදයේ past participle ස්වරූපයේ භාවිත කරන present perfect tense භාවිතය තමයි අපි යොදාගත යුතු වන්නේ. එහෙනම් කොහොමද නිවැරදිව කියන්නේ මේ මම කාර් එකක් පදවන පළමු වතාව කියලා? This is the first time I have driven a car. This is the first time I have driven a car. මේ මම කාර් එකක් පදවන පළමු වතාව. ඔබ වැරදිලාවත් this is the first time I am driving a car යනුවෙන් භාවිත කරන්න එපා. ඒ ව්‍යාකරණානුකූලව වැරදි. හොඳයි, අපි තව උදාහරණ වාක්‍යයකට අවධානය යොමු කරමු. මේ මම පීට්සා කන දෙවනි වතාව. කවුරු හරි දෙවනි වතාවට පීට්සා කනවා නම් කියනවනේ නේද? මේ මම පීට්සා කන දෙවනි වතාව. දෙවනි වතාව this is the second time. මතක තියාගන්න first time second time ට කලින් අපි අනිවාර්යයෙන්ම the භාවිත කළ යුතුමයි. This is the first time, this is the second time. මේ මම පීට්සා කන දෙවනි වතාව. This is the second time I have eaten pizza. This is the second time I have eaten pizza. I am eating pizza නෙවෙයි, I have eaten pizza. ඔන්න ඔතන තමයි ගොඩක් අය වරද්දා ගන්නෙ. ඉතින් අනිවාර්යයෙන්ම ඔබ මේ වගේ ව්‍යාකරණ කොටස් හොඳින් අවබෝධ කරගෙන නිවැරදිව ප්‍රායෝගික කතනයේදී භාවිත කරන්න ඕන. මම දන්න සෑම සියලු දේම මගේ වීඩියෝස් සරහා මම ඔබට ලබා දෙනවා. ඔබට පුළුවන් වීඩියෝස් බලන්න අපේ grammar lesson එකේ ඉඳලා මම grammar lessons විශාල ප්‍රමාණයක් 20 ගාණක් දාලා තියෙනවා. ඊටාම සරලව, ඊටාම පැහැදිලිව ඔබට තේරුම් ගන්න පුළුවන් විදියට. හොඳයි, අපි තව වාක්‍යයකට යමු. මේ මම දැල්ලෝ කන පළවෙනි වතාව. මේ මම දැල්ලෝ කන පළවෙනි වතාව. හරිම ලේසි වාක්‍ය නිර්මාණය කරන්න. දැල්ලන්ට ඉංග්‍රීසියෙන් මොකක්ද කියන්නේ? දැල්ලන්ට ඉංග්‍රීසියෙන් කියන්නේ මොන ෆිෂ්ද? කටල් ෆිෂ්. දැල්ලෝ කටල් ෆිෂ්. මේ මම දැල්ලෝ කන පළවෙනි වතාව. This is the first time I have eaten cuttlefish. This is the first time I have eaten cuttlefish. ඔබ මතක තියාගන්න මෙතනදී that භාවිත කරන්නත් පුළුවන් මැදට. This is the first time that I have eaten cuttlefish යනුවෙන් භාවිත කරන්නත් ඔබට පුළුවන්. ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී this is the first time I have eaten cuttlefish යනුවෙන් භාවිත කරත් ගැටලුවක් නැහැ. හොඳයි, අපි තව උදාහරණ වාක්‍යයකට අවධානය යොමු කරමු. මේ මම චෙස් සෙල්ලම් කරන පළවෙනි වතාව. This is the first time I have played chess. This is the first time I have played chess. වැරදිලාවත් ඔබ I am playing chess යනුවෙන් භාවිත කරන්න එපා. This is the first time I have played chess. මේ මම chess සෙල්ලම් කරන පළමු වතාව. අපිට පුළුවන් මෙය ප්‍රශ්නයක් ආකාරයටත් අහන්න. අපි එහෙමත් අහනවනේ නේද? මේ ඔයා chess සෙල්ලම් කරන පළවෙනි වතාවද? මේ ඔයා ජීප් එකක් පදවන පළවෙනි වතාවද? මෙන්න මේ ආකාරයට අපි ප්‍රශ්න අහනවා. එතකොට කොහොමද අපි ප්‍රශ්නය නිවැරදිව නිර්මාණය කරන්නේ? ඊස් මුලට ගන්න ඕන. මේ ඔයා චෙස් සෙල්ලම් කරන පළවෙනි වතාවද
is this the first time? අන්නේ ආකාරයට තමයි ප්‍රශ්නේ නිර්මාණය කරන්නේ. Is this the first time you have played chess? Is this the first time you have played chess? මේ ඔයා chess එල්ලම් කරන පළවෙනි වතාවද? මේ ඔයා ජීප් එකක් පදවන පළවෙනි වතාවද? කොහොමද අහන්නේ? ඔබ දන්නව අහන්න දැන්. Is this the first time you have driven a jeep? Is this the first time you have driven a jeep? ඒ ආකාරයට අපිට ප්‍රශ්න අහන්නත් පුළුවන් මේ භාවිතය යොදාගෙන. හොඳයි. තරමක් වෙනස් වාක්‍යයක් මම මෙන්න මේ ආකාරයට කියනවා. මේ ඔයා අද කන පස්වෙනි කේක් කෑල්ල. අම්මලා තාත්තලා කියනවා දරුවන්ටනේ පුතා මේ ඔයා අද දවසේ කන පස්වෙනි කේක් කෑල්ල. කොහොමද කියන්නේ මේ පස්වෙනි කේක් කෑල්ල කියලා? This is the fifth piece of cake. කේක් කෑල්ල piece of cake. පස්වෙනි කේක් කෑල්ල fifth piece of cake. This is the fifth piece of cake you have eaten today. ඔයා අද කන. This is the fifth piece of cake you have eaten today. මේ ඔයා අද කන පස්වෙනි කේක් කෑල්ල කියලා නිවැරදිව අදහස ප්‍රකාශ කරන්න යන්නේ ආකාරයට. මං හිතනවා මේ වීඩියෝ එකකින් ඔබ අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා. මේ වීඩියෝ එක ඔබේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න, වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. හොඳයි එහෙනම් අපි තවත් අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.